අද තියෙන්නේ ප්‍රභා සංශ්ලේෂණයේ පාඩම. ඇත්තටම මේ පාඩම ඉතාම කෙටි පාඩමක්. නමුත් විභාගයේදී වැඩි බරක් යෙදෙන පාඩමක්. ඒ වගේම මේ පාඩම ගොඩාක් ලේසි. පාඩම් කරගන්නත් ගොඩාක් ලේසි. නමුත් විභාගෙදී ගොඩක් ප්‍රශ්නත් අහනවා. ඒ නිසා ඔයාලා මේ පාඩම පාඩම් කරගත්තොත් විභාගෙදී හොඳ ලකුණකට යන්න ඒක ඔයාලට ගොඩාක් පහසු වෙනවා. එහෙනම් අපි පේපර් එකට යමු. ඊට කලින් කියන්න ඕනේ මේ පේපර් එක මම දාලා තියෙනවා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ, එහෙම නැත්නම් පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඒ පේපර් එකත් එක්ක මේ වීඩියෝ එකට සම්බන්ධ වෙන්න. ඒ වගේම දැන් මේ දෙවෙනි පාඩම මම ඔයාලට කියනවා මම ඔයාලව විභාගයට යනකම්ම ඔයාලව අල්ලන් එක්කන් යනවා. ඒකේ කිසිදු සැකයක් තියාගන්න එපා. වීඩියෝ අන්තිම පාඩම වෙනකම්ම මම වීඩියෝ දානවා. ඔයාලට පුළුවන් ඒ ඔක්කොම බලන්න. 10 වීඩියෝ ටික වෙනම යනවා. දැන් රසායනික පදනම පාඩමට දාලා ඉවරයි. ඒ පාඩම් ටිකත් යනවා, 11 පාඩම් ටිකත් යනවා. ඔයාලට පුළුවන් විභාගයට කිට්ටු වෙලා හරි නැවත වතාවක් වුණත් මේ පාඩම් ඔක්කොම බලලා ඔයාලට හොඳ ලකුණකට යන්න පුළුවන්. එහෙනම් යමු ප්‍රභා සංශ්ලේෂණයේ පාඩමේ 2025-24 අවුරුද්දේ අහපු ප්‍රශ්නෙට. හරි. ඒකෙදි අහනවා ප්‍රභා සංශ්ලේෂණයේදී මුලින්ම සෑදෙන හරිතලව තුල తాවකාලිකව ගබඩා වන සහ ප්ලෝයමය ඔස්සේ පරිසංක්‍රමණය වන කාබෝහයිඩ්‍රේට ඵල පිළිවෙලින් දැක්වෙන්නේ කියලා. මම මේක කලින් වීඩියෝ එකෙනුත් කරා වගේ මට මතකයි. අපි හිතමුකෝ ගහක්. ඒ ගහේ තියෙන පත්‍රයක් හිතමු. මම මේක කලිනුත් කරා වගේ පොඩ්ඩක් මතකයක් තියෙනවා. හරි. මේ පත්‍රේ හැදෙනවා ප්‍රභා සංශ්ලේෂණයෙන් ග්ලූකෝස්. එහෙනම් මුලින්ම හැදෙන්නේ ග්ලූකෝස්. හරි. ඒ ග්ලූකෝස් తాවකාලිකව මේ පත්‍රවල හරිතලව තුල තැන්පත් කරනවා. తాවකාලිකව තැන්පත් කරන්නේ පිෂ්ඨය විදියට. මේ తాවකාලිකව තැන්පත් කරන්නේ. ඉන් පස්සේ తాවකාලිකව තැන්පත් කරලා මේ ශාක දේහේ පුරා බෙදා හරිනවා සුක්‍රෝස් විදියට. හරි. ඔන්න ඕක මතක තියෙන්න ඕනි. හරි. අහන්නේ මෙන්න මේවා මොනවද කියලා බලන්නකෝ. ග්ලූකෝස් කියන්නේ මොනොසැකරයිඩයක්. හරි. පිෂ්ඨය කියන්නේ පොලිසැකරයිඩයක්. හරි. සුක්‍රෝස් කියන්නේ පුතේ ඩයිසැකරයිඩයක්. මේක රසායනික පදනමට අදාළ වෙන්නේ. මොනොසැකරයිඩ් තුනක් කතා කරනවා. ග්ලූකෝස්, ෆ්‍රුක්ටෝස් සහ ගැලැක්ටෝස්. පිෂ්ඨය ඒතකොට මේ පොලිසැකරයිඩ් තුනක් කතා කරනවා. පිෂ්ඨය, ග්ලයිකෝජන්, සෙලියුලෝස්. ඩයිසැකරයිඩ් තුනක් කතා කරනවා. සුක්‍රෝස්, මෝල්ටෝස් සහ ලැක්ටෝස් විදියට. මේකෙදි මෙන්න මේ හැදෙන ඵල අහන්නේ මොන කාබෝහයිඩ්‍රේට් වල මොනවටද අයිති වෙන්නේ කියලා. හරි. එහෙනම් උත්තර වලට යම් බලන්න. උත්තර එන්න ඕනේ මොනොසැකරයිඩ්, පොලිසැකරයිඩ් සහ ඩයිසැකරයිඩ්. උත්තරයක් තියෙනවා මොනොසැකරයිඩ්, පොලිසැකරයිඩ් සහ ඩයිසැකරයිඩ්. උත්තරේ ගන්න වෙන්නේ අංක 2 පිළිතුර. අංක 2 පිළිතුර තමයි හරි උත්තරේ විදියට ගන්න වෙන්නේ. හරි. යමු ඊළඟ ප්‍රශ්නෙට. හරි. ඊළඟ ප්‍රශ්නේ තියෙන්නේ ව්‍යුහගත ප්‍රශ්නයක් විදියට. පහත දැක්වෙන්නේ
ප්‍රභා සංශ්ලේෂණය ආශ්‍රිත පරීක්ෂණ ඇටවුමක්ලු. හරි. දැකපු ගමන් පේනවා අපිට මේ නම් ප්‍රභා සංශ්ලේෂණයෙන් ඔක්සිජන් වායුව නිපද වෙන බව පෙන්වන්න හදපු පරීක්ෂණයක් කියලා. තව ඇත්තට මේ පාඩමේ තියෙන පරීක්ෂණ 3යි. තියෙනවා ප්‍රභා සංශ්ලේෂණයට ආලෝකය අවශ්‍යයි කියලා පෙන්වන පරීක්ෂණයක්. ඒ වගේම ප්‍රභා සංශ්ලේෂණයට කාබන් ඩයොක්සයිඩ් අවශ්‍යයි කියලා පෙන්වන පරීක්ෂණයක් තියෙනවා. ඒ වගේම තියෙනවා ප්‍රභා සංශ්ලේෂණයෙන් ඔක්සිජන් වායුව නිපද වෙන බව පෙන්වන පරීක්ෂණයක් තියෙනවා. මේකෙදි අහලා තියෙන්නේ ප්‍රභා සංශ්ලේෂණයේදී ඔක්සිජන් වායුව නිපද වෙන බව පෙන්වන පරීක්ෂණය. හරි. ඒකේ අංක 1 කියනවා ඇටෝම සකසා ටික වේලාවකට පසු මෙහි දැකිය හැකි නිරීක්ෂණය කුමක්ද කියලා අහනවා. හරි. ඒකේ වෙන්නේ නිරීක්ෂණය තමයි දැන් අපි හිතමුකෝ මේ විදිහට තියෙනවා ජල භාජනය. මේ විදිහට තියෙනවා පරීක්ෂණ නලය. මේ විදිහට තියෙනවා පුනීලය. හරි. මේ විදිහට තියෙනවා පුනීලය. මේක ඇතුලේ තියෙනවා ජලජ ශාකය. හරි. ජලජ ශාක ටික තියෙනවා. හරි. මේක ප්‍රභා සංශ්ලේෂණය කරනකොට නිපදෙන ඔක්සිජන් වායුව ටික ටික ගිහිල්ලා උඩට එනවා. බුබුලු වශයෙන් ඇවිල්ලා උඩට එනවා. හරි. නිරීක්ෂණය කුමක්ද කියලා අහනවා. මොකද්ද නිරීක්ෂණය? නිරීක්ෂණය තමයි එහෙනම් මේ පරීක්ෂණ නලයේ වායුවක් රැස්වීම. පරීක්ෂණ නලයේ වායුවක් රැස්වීම. ඒක තමයි නිරීක්ෂණය. හරි. ඊළඟ අංක 2. ඉහත එකෙහි නිරීක්ෂණයෙන් නිගමනයකට එළඹීම සඳහා කළ යුතු පරීක්ෂාව කුමක්ද කියලා අහනවා. ඒ කියන්නේ දැන් මේකෙදි නිපද වුණානි වායුවක්. ඒ නිරීක්ෂණයෙන් නිගමනයකට එළඹෙන්න තව පරීක්ෂණයක් කරන්නලු. يعني මේකෙන් ඔක්සිජන් වායුව නිපද වුණා කියලා පෙන්වන්න තව කරන්න ඕනේ පරීක්ෂාවක් කුමක්ද කියලා. අපි කරන්නේ පුතේ මේ පරීක්ෂණ නලය ඉවතට අරගෙන ඒකට පුළිඟු කීරක් දානවා. පුළිඟු කීරක් දැම්මන් පස්සේ දීප්තිමත් සුදු පාටින් දැල් වෙනවා. හරි බලන්නකෝ. ඔක්සිජන් වායුව තියෙන නලයකට පුළිඟු කීරක් දැම්මන් පස්සේ දීප්තිමත් සුදු පාටට දැල් වෙනවා. ඒකෙන් අපිට නිගමනයකට එන්න පුළුවන් ඔක්සිජන් වායුව තියෙනවා කියලා. හරි. අහන්නේ ප්‍රශ්නේ පරීක්ෂාව කුමක්ද කියලා. පරීක්ෂාව තමයි පරීක්ෂණ නලයට එකතු වන වායුවට පුළිඟු කීරක් දැම්මාම පුළිඟු කීරක් ඇතුළු කිරීම. එහෙම නැත්නම් නේ මෙහෙම ලියන්න පුළුවන්. ඔයාලා කොහොම ලිව්වත් පුතේ මේකට ලකුණු හම්බ වෙනවා. හරි. පරීක්ෂණ නලයට පුළිඟු කීරක් ඇතුළු කිරීම. හරි. ඊළඟ එම පරීක්ෂණයේදී එළඹිය හැකි නිගමනය කුමක්ද කියලා අහනවා. නිගමනය තමයි පුතේ ප්‍රභා සංශ්ලේෂණයෙන් ඔක්සිජන් වායුව නිපද වුණා කියන එක. ප්‍රභා සංශ්ලේෂණයෙන් ඔක්සිජන් වායුව නිපද වී ඇත. හරි. ඕක තමයි පුතේ මේ මොකද නිගමනය වෙන්නේ. හරි. මේකට ඕනනම් පුළුවන් අපිට ලියන්න මේ ඔක්සිජන් වායුව හඳුනා ගැනීමේ පරීක්ෂණය කියලාත් මේකට ඕනනම් අපිට ලියන්න පුළුවන් ඔක්සිජන් වායුව හඳුනා ගැනීමේ පරීක්ෂණය කියලාත්. හරි. හතරවෙනි එක අහනවා මෙම ඇටෝම සැකසීමේදී බීකරය මෙම ඇටෝම සකසනකොට මේකේ තතු තියෙන්නේ. මෙම
මෙම ඇටෝම සකස් කරනකොට එයාලා කියනවා මෙම ඇටෝම සකස් කරනකොට මේකට දානවලු සෝඩා වතුර. පුතේ සෝඩා වතුර කියන්නේ සෝඩා බෝතලයක් ගත්තොත් එහෙම ඒ සෝඩා බෝතලේ තියෙන්නේ වතුර සහ කාබන් ඩයොක්සයිඩ්. අපි සෝඩා කියලා බොන්නේ වතුරත් එක්ක කාබන් ඩයොක්සයිඩ් මිශ්‍ර කරපු වතුර එකක් තියෙන්නේ. එහෙනම් සෝඩා වතුර කියන්නේ මේකේ තියෙනවා පුතේ කාබන් ඩයොක්සයිඩ් CO2. CO2 තියෙනකොට පුතේ ප්‍රභා සංශ්ලේෂණය කියන එක වේගවත් වෙනවා. ඒ ශාක වලින් කාබන් ඩයොක්සයිඩ් වායුව උරා ගන්නවා. ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වෙනවා නේද? කාබන් ඩයොක්සයිඩ් හොඳට තියෙනවා කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වෙනවා. දැන් කාබන් සෝඩා වතුර නැත්තම් මේකේ තියෙන මේ වතුරේ දිය වෙලා තියෙන කාබන් ඩයොක්සයිඩ් තමයි ගන්නෙ. නමුත් දැන් අලුතෙන් අපි සෝඩා වතුර දැම්මන් පස්සේ මේකේ මේ ශාකයට අවශ්‍ය කරන කාබන් ඩයොක්සයිඩ් හොඳට තියෙනවා. එතකොට ප්‍රභා සංශ්ලේෂණය කියන එක වේගයෙන් සිද්ධ වෙනවා. ගතවන කාලේ අඩුවේ. ඔව් අඩු වෙනවා තමයි. ඒක හරි. මේ ලැබීමට ගතවන කාලේ අඩුවේ. මේට හේතුව කුමක්ද කියලා අහනවා. CO2 වලින් ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වීම නැත්නම් ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වීම. උත්තරේ දාන්න පුළුවන් අපිට. ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වීම. වේගවත් වෙනකොට මේ ප්‍රභා සංශ්ලේෂණය වේගෙන් සිද්ධ වෙනවා. ප්‍රභා සංශ්ලේෂණය වේගෙන් සිද්ධ වෙනකොට වේගෙන් ඔක්සිජන් වායුව හැදෙනවා. වේගෙන් ඔක්සිජන් වායුව හැදෙනකොට මේ ජල කඳ වේගයෙන් පහළට යනවා. හරි. අපි යන් 2024 ප්‍රශ්නෙට. ඔක හරි. 2024 ප්‍රශ්නෙට යන්න. යමු ඊළඟ ප්‍රශ්නෙට. ඊළඟ ප්‍රශ්නේදී අහනවා සර්ව සම නල හතරකට කාබන් ඩයොක්සයිඩ් සමාන සාන්ද්‍රණයක් සහිත ජලය දාලා තියෙනවලු. හරි. පරීක්ෂණ නල හතරක් අරගෙන සමානව දාලා තියෙනවලු කාබන් ඩයොක්සයිඩ් තියෙන ජලය. හරි. මේක එකලු, මේක දෙකලු, මේක තුනලු, මේක හතරලු කියනවා මේම. ඊට පස්සේ මේකේ පොල් තෙල් ස්තරයක් දාලා තියෙනවලු. හැම එකටම දාලා තියෙනවලු පොල් තෙල් ස්තරයක්. පොල් තෙල් ස්තරයෙන් කරන්නේ දැන් මේකේ මේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය අඩු වෙනකොට අපි හිතමු අඩු වුණා කියලා. අඩු වෙනකොට වායු ගෝලයෙන් ඇවිල්ලා ආපහු මේකේ දිය වෙන එක වළක්වන්නයි මේ පොල් තෙල් ස්තරයක් දාලා තියෙන්නේ. ඊට අමතර මේකේ තියෙන ඒවා වායු ගෝලයට අයින් වෙලා යන එක වළක්වන්නයි මේක සීල් කරලා තියෙන්නේ. සීල් කරන්නේ පොල් තෙල් වලින්. එහෙනම් බාහිර වායු ගෝලයත් එක්ක සම්බන්ධයක් නැහැ. දැන් අපි මොනවද තව තියෙන්නේ කියලා බලන්න. මේකේ තියෙන හැම එකෙම තියෙනවා ජලය. හරි. හැම එකෙම කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණය සමාන ජලය තියෙනවා. මේකේ තියෙනවලු මම කොලයක් අඳින්නම්ගේ. මේකේ තියෙනවලු ගහක්. හරි. කොලයක් විතරක් අඳින්නම්. ගහක් තියෙනවලු. මේකේ ඉන්නවලු තව ජලජ ජීවි. හරි. මේකේ තියෙනවා මේ ජලජ ශාකෙත් තියෙනවා. ජලජ ජීවියක් ඉන්නවා. හරි. මාළුවෙක් මම යන්නේ. ලේසියිනේ. හරි. ඊට පස්සේ මේකේ තියෙනවා ශාකේ විතරක් තියෙනවා. ඊළඟ එකේ ජලජ ජීවියා පමණක් ඉන්නවා. හරි. මේකෙදි බලන්නකෝ. මේකෙදි වෙන්නේ මාළුවාගෙන් කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවා. මාළුවාගෙන් ද්‍රාවණයට කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවා. එතකොට මේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙනවා. නමුත් මේ පත්‍ර වලින් ආයේ මොකද කරන්නේ? ද්‍රාවණයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් උරා ගන්නවා. ද්‍රාවණයට එනවා, ද්‍රාවණයෙන් උරා ගන්නවා. මේක නිකන් බැලන්ස් වගේනේ. හරි. මේකෙදි බලන්නකෝ. මාළුවා කරන්නේ මේකෙදි මේ කළු කඩදාසියකින් වහලලු. කළු කඩදාසියකින් වහලා නම් ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ නැත. මාළුවා
ශ්වසනය කරනකොට කාබන් ඩයොක්සයිඩ් ද්‍රාවණයට එකතු වෙනවා. නමුත් එකතු වෙන ඒවා ගන්න නැහැ කොලෙන්. ඇයි ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ නැහැ. මේකෙදි හිරුවෙලිය හොඳට වැටෙනවා ජලජ ජීවියක් නැහැ. මේකේ තියෙන කාබන් ඩයොක්සයිඩ් මේ පත්‍ය කෙලින්ම උරා ගන්නවා. එතකොට මේ කාබන් ඩයොක්සයිඩ් නැතිම වෙලා යනවානේ. මේකෙදි ද්‍රාවණයට එකතු වෙනවා. මේකෙදි ද්‍රාවණයට එකතු වෙනවා. මේකේ ද්‍රාවණයේ තියෙන ඒවා ශාකය විසින් ගන්නවා. හරි. ඊළඟ එකේ තියෙන්නේ ජලජ ජීවියා විතරයි. ජලජ ජීවියා විතරක් හිටියොත් මෙයා කාබන් ඩයොක්සයිඩ් වායුව මේකට මුදා හරිනවා. ඇත්තටම හිතන්නකෝ පුතේ මේකේ තියෙන්නේ නිකන් මෙහෙම දෙයක් නේ. වහපු පරිසරයක් නම් ශාකය විතරක් ඉන්නවනම් පුතේ පරිසර දූෂක අඩු වෙනවනේ. කාබන් ඩයොක්සයිඩ් උරා ගන්නවා. දැන් මේකේ මාළුව විතරක් ඉන්නකොට කාබන් ඩයොක්සයිඩ් හැම වෙලේම පරිසරයට දෙනවනේ වෙන්නේ. එහෙනම් අඩුම කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය තියෙන්නේ මොකේද? පිළිතුරු අංක 3. අඩුම කාබන් ඩයොක්සයිඩ් සාන්ද්‍රණයක් තියෙන පුතේ මෙන්න මේකේ. මේකේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ මේ දෙකම ටිකක් සමානයි. නමුත් මේක ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ නැහැ. ඇත්තටම අපි ජීවත් වෙන පරිසරය මේ වගේ සමතුලිතයි. කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. ඒ වගේම ශාක වලින් කාබන් ඩයොක්සයිඩ් ගන්නවා. මේ අපි ජීවත් වෙන පරිසරය වගේ. මේකෙදි තියෙන්නේ කිසිම ජීවියෙක් නැහැ. ශාක විතරයි ඉන්නේ. එතකොට කාබන් ඩයොක්සයිඩ් තියෙන ප්‍රමාණය හරි එහෙනම් යමු ඊළඟ ප්‍රශ්නෙට. ඒකෙදි අහන්නේ ප්‍රභා සංශ්ලේෂණයට හරිතප්‍රද අවශ්‍ය බව පෙන්වන පැට්‍රිකල් එක ගැන බලන්නකෝ. ඒකෙදි කියනවා ශාක පත්‍රයක් තියෙනවලු. ඒ ශාක පත්‍රයේ සුදු පාට පුල්ලි තියෙනවලු. සුදු පාට පුල්ලි තියෙන ප්‍රදේශය. මේ කොළ පාට හරිය. මේවා සුදු පුල්ලි. ඒ හරිය සුදි ඈ. හරි. ඔහොම කියලා කියනවා අංක 1 පළවෙනි එකේ අහනවා පිෂ්ඨය හඳුනා ගැනීම සඳහා භාවිතා කරන රසායනික ද්‍රව්‍ය කුමක්ද කියලා අහනවා. පුතේ පිෂ්ඨය හඳුනා ගන්න පාවිච්චි කරන්නේ අයඩින්. පිෂ්ඨය හඳුනා ගන්න පාවිච්චි කරන්නේ අයඩින්. ඒක අපි ඔක්කොම දන්නවා. බොහොම සරල ප්‍රශ්නයක්. හරි. දෙවෙනි එකට යන්න. දෙවෙනි එකේදී කියනවා මෙන්න මේ පාත්‍රය අරගෙන කරාලු පිෂ්ඨ පරීක්ෂාව. ඒකෙදි අහනවා ඒ කොටසේදී අහනවා කොළ පැහැති ප්‍රදේශ මොනවද උනේ කියලා. ඉතින් කොළ පාට ප්‍රදේශ වෙන්නේ කොළ පාට ප්‍රදේශවල හරිතප්‍රද තියෙනවනේ. හරිතප්‍රද තියෙනවා නම් ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙනවා. ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙනවා නම් පිෂ්ඨය හැදෙනවා. පිෂ්ඨය හැදෙනවා නම් මේකේ තද නිල් පාටට හුරු කළු පාටක් මේ හරි. මේකේ වර්ණ විපර්යාසයක් සිද්ධ වෙන්නේ නැහැ. ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ නැහනේ. සුදු පාටේ වගේ හරිතප්‍රද නැහනේ. එහෙනම් වර්ණ විපර්යාසයක් නැහැ. නැත්නම් වර්ණ වෙනසක් සිදු නොවේ. හරි. තුන්වෙනි එකේදී අහනවා ඉහත පරීක්ෂාවේදී පත්‍රයේ කොළ සහ සුදු පැහැති ප්‍රදේශ ආශ්‍රිතව කරන ලද නිරීක්ෂණ වලට අනුව එළඹිය හැකි නිගමනය කුමක්ද කියලා අහනවා. නිගමනය තමයි පුතේ. හරි. දෙවෙනි එකට උත්තරේ හරිනේ. දෙවෙනි එකට උත්තරේ හරි. ඒ කොටසටයි B කොටසටයි හරි. තුන්වෙනි එක අහනවා එළඹෙන්න පුළුවන් නිගමනය කුමක්ද කියලා. එළඹෙන්න පුළුවන් ඉතින් මේ ප්‍රදේශවල හරිතප්‍රද නැහැ. ඒ නිසා ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙලා නැහැ. එහෙනම් මේකේ කොළ පැහැති ස්ථානවල හරිතප්‍රද තියෙනවා. ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙනවා. එහෙනම් නිගමනය තමයි ප්‍රභා සංශ්ලේෂණයට හරිතප්‍රද අවශ්‍ය බව. ප්‍රභා සංශ්ලේෂණයට
හරිත ප්‍රද අවශ්‍ය බව. හරි. ඒක නම් පුතේ ගොඩාක් ලේසි ප්‍රශ්නයක්. ගොඩාක්ම ලේසි ප්‍රශ්නයක්. හරි. ඊළඟ එකට යන් අපි 2022 23 ප්‍රශ්නෙට යමු. බලන්න මේ ප්‍රැක්ටිකල් තුනින්මයි අහන්නේ. මේ ප්‍රැක්ටිකල් තුනින්මයි අහන්නේ වෙන අහන්න දෙයක් නැහැ මේකේ. පාඩම ඉතාම පොඩි ඒ වගේම ගොඩාක් අහනවා. අහන්නෙත් එකම දේවල්. හරි. ඊළඟ ප්‍රශ්නෙට යමු. ඒකෙදි කියනවා රූපයක් දීලා තියෙනවා. හරි. දැන් එකම ගහේ එක කොළයක් තියෙනවා, තව කොළයක් තියෙනවා. හරි. මේ කොළේ පොලිතින් එකකින් වහලා මේකට දාලා තියෙනවලු KOH පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ්. මේකට දාලා තියෙනවලු X කියලා. අපි මේ පරීක්ෂණය කරනකොට නම් මේකට ජලය දාන්නේ X කියලා දාලා තියෙනවලු. හරි. අහනවා මේකෙන් කරන්නේ ප්‍රභා සංශ්ලේෂණයට කුමන සාධකයේ අවශ්‍ය බව පෙන්වන්නද කියලා අහනවා. ඉතින් පුතේ KOH කියන්නේ කාබන් ඩයොක්සයිඩ් උරා ගන්න දෙයක්. මේකේ තියෙන කාබන් ඩයොක්සයිඩ් KOH වලට උරා ගන්නවා. එතකොට මේකේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ නැහැ. පිෂ්ඨ පරීක්ෂාව කරාම මේ පත්‍රය වර්ණ විපර්යාසයක් සිද්ධ වෙන්නේ නැහැ. හරි. මෙන්න බලන්නකෝ. මේ පත්‍රයේ දැන් කාබන් ඩයොක්සයිඩ් දැන් මේ පත්‍රයේ අපි හිතමුකෝ දැන් දාන අන්න ඕන ඔය පත්‍රයේ මේ පත්‍රයේ වර්ණ විපර්යාසයක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් KOH නැති එකේ වර්ණ විපර්යාසයක් සිද්ධ වෙනවා. හරි නේද? KOH වලින් කරන්නේ කාබන් ඩයොක්සයිඩ් උරා ගන්න එක. ඒ නිසා ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් මේකෙදී අවශ්‍ය කුමන සාධකයේ අවශ්‍ය බවද පෙන්වන්නේ පිළිතුරු අංක 4 කාබන් ඩයොක්සයිඩ් ඕන කියලා තමයි පෙන්වන්නේ. බොහොම ලේසි. හරි. ඊළඟ ප්‍රශ්නේ අහනවා ඉහත රූප සටහනේ X ලෙස නම් කරන ද්‍රව්‍ය කුමක්ද කියලා. X ලෙස නම් කරන්නේ ජලය. මේක සාමාන්‍ය ජලය ටිකක් දාලා තමයි කරන්නේ. X ලෙස නම් කරන්නේ ජලය. හරි. ඒ අවුරුද්දෙම ව්‍යුහගතයෙකුත් අහලා තියෙනවා ප්‍රභා සංශ්ලේෂණය. ඒ අවුරුද්දෙම බලන්න කොච්චර අහනවද කියලා. ඒ අවුරුද්දෙම ආයෙ අහලා තියෙනවා ව්‍යුහගත එකක්. හරි. දෙවෙනි කොටස අහනවා ප්‍රභා සංශ්ලේෂණය මගින් ශාක පත්‍රවල පිෂ්ඨය නිපද වේදයි සොයා බැලීමට සිදු කරන ලද පරීක්ෂණයක පියවර දෙකක් පහත දැක්වේ. පළවෙනි පියවර ජලය තම්බනවා. දෙවෙනි පියවර මධ්‍යසාරය තම්බනවා. එහෙම තමයි වෙන්නේ. හරි. අහනවා ඒ කොටසේදී ශාක පත්‍රය ජලයේ තැම්බීමට හේතුව කුමක්ද කියලා. පුතේ ජලය තම්බන්න හේතුව තමයි ශාක පත්‍රයේ තියෙනවා හරිතලව. ඒ හරිතලව තුල තමයි පිෂ්ඨය තියෙන්නේ. ඒ පිෂ්ඨය ඉවතට ගන්න තමයි ජලය තම්බන්නේ. පිෂ්ඨය ඉවතට ගැනීම. එහෙම නැත්නම් හරිතලව තුල ඇති පිෂ්ඨය එළියට ගැනීමට නේ. හරි. B දෙක පියවරේදී ශාක පත්‍රය මධ්‍යසාරයේ තම්බන්නේයි කියලා අහනවා. පුතේ මේ ශාක පත්‍රයේ මධ්‍යසාරයේ තම්බනකොට ඒ ශාක පත්‍රයේ තියෙන හරිතප්‍රද සියල්ල දිය වෙලා මධ්‍යසාරයට එකතු වෙනවා. එතකොට පත්‍රය සුදු පාට වෙනවා. එතකොට පරීක්ෂණ ලේසියෙන් කරගන්න පුළුවන්. එහෙනම් දෙවෙනි පියවරේ මධ්‍යසාරයේ තම්බන්නේ ශාක පත්‍රයේ ඇති හරිතප්‍රද ඉවත් කිරීමට. හරි. ශාක පත්‍රයේ ඇති හරිතප්‍රද ඉවත් කරන්නට. හරි. දෙවෙනි කොටසට යන්න. දෙවෙනි කොටසේ අහනවා දෙක පියවරේදී කැකෑරුම් නලය තුල ඇති මධ්‍යසාර කුමන වර්ණ වෙනසක් දැකිය හැකිද? පුතේ නලයේ තියෙන මධ්‍යසාර ලස්සන කොළ පාටක් එනවා. කොළ පාටට හැරීම. මධ්‍යසාර කොළ පාටට හැරෙනවා. හරි.
ඒ කොටසත් ඉවරයි. යම් 2021 ප්‍රශ්නෙට. 2021 ප්‍රශ්නෙට යනවා. මේ එකම ටික ආය අහන්නේ. 21 ප්‍රශ්නේදී අහනවා හරිත ශාක තුලදී සිදුවන ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය ප්‍රභා සංශ්ලේෂණය නම් වේ. ඔව්. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියේදී සිදුවන ශක්ති පරිවර්තනය ලියන්න කියලා අහනවා. දැන් ප්‍රභා සංශ්ලේෂණයේ සිදුවෙන්නේ ශක්ති පරිවර්තනය යහන්නේ. ආහාරයෙන් නිපදවන්නේ. එහෙනම් ආහාරයේ තැම්පත් වෙන්නේ රසායනික ශක්තිය විදියට. එහෙනම් ආලෝක ශක්තියපත් වෙනවා. ආලෝක ශක්තිය රසායනික ශක්තිය බවට පත් වෙනවා. ඕක තමයි ශක්ති පරිවර්තනය. ග්ලූකෝස් නේ හැදෙන්නේ. ග්ලූකෝස් කියන්නේ රසායනික ද්‍රව්‍යයක්. ආලෝකය යොදාගෙන නිසිද්ධ කරන්නේ. එහෙනම් ආලෝක ශක්තියපත් වෙනවා. ආලෝක ශක්තියපත් වෙනවා රසායනික ශක්තිය බවට. ආලෝක ශක්තියපත් වෙනවා රසායනික ශක්තිය බවට. මේ රසායනික ශක්තිය බවට පත් වෙන්නේ ග්ලූකෝස් හැදෙන හින්දා. ග්ලූකෝස් කියන්නේ රසායනික ද්‍රව්‍යයක් නේ. එහෙනම් ආලෝක ශක්තියපත් වෙනවා රසායනික ශක්තිය බවට. හරි. අංක 2. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය වායුගෝලීය කාබන් ඩයොක්සයිඩ් ශාක පත්‍ර තුළට ඇතුළු වන ආකාරය. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කාබන් ඩයොක්සයිඩ් ශාක පත්‍රවලට ලබාගන්නේ පූටිකා කියන සිදුරු හරහා. ශාක පත්‍රයේ තියෙන චූටි සිදුරු. ඒවට කියනවා අපි පූටිකා කියලා. ඒ පූටිකා හරහා විසරණයෙන් තමයි වායුගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ශාක පත්‍ර තුළට ලබාගන්නේ. පූටිකා හරහා විසරණයෙන් තමයි ලබාගන්නේ. ඒ කියන්නේ විසරණය කියලා කියන්නේ වායුගෝලයේ CO2 සාන්ද්‍රණය වැඩි පත්‍රවල අඩු වෙනවා. එතකොට ද්‍රව්‍ය සාන්ද්‍රණය වැඩි තැන ඉඳන් අඩු තැනට ගමන් කරනවා. මේ පුතේ 8 වසරේ ඉඳන් කතා කරනවා විසරණය ස්කන්ධ ප්‍රවාහය ආශ්‍රිතය ඒවා පොඩි කාලේ ඉඳන් කතා කරනවා. පූටිකා හරහා විසරණයෙන් තමයි කාබන් ඩයොක්සයිඩ් පත්‍ර ඇතුළට එන්නේ. 3 වෙනි එකේ අහනවා සරල විද්‍යාගාර පරීක්ෂණයක් වගේ ජලය ප්‍රභා සංශ්ලේෂණය සඳහා අවශ්‍ය සාධකයක් බව පෙන්වීමට නොහැකිය. ඔව් එහෙම පරීක්ෂණයක් නෑනේ පුතේ. එහෙම පරීක්ෂණයක් නෑ. පරීක්ෂණ 3යිනේ තියෙන්නේ. ජලය අවශ්‍යයි කියලා පෙන්වන්නේ නෑ. මෙම ප්‍රකාශය සමග ඔබ එකඟ වන්නේද කියලා අහනවා. ඔව් එකඟ වෙනවා. ඉතින් පොතේත් නැත්තම් නේ එකඟ වෙයි. එකඟ වෙනවා. හරි. කියන ඔබේ පිළිතුර තහවුරු කිරීමට හේතුවක් දක්වන්න. ඉතින් පුතේ මේ ශාකය මිය යනවා නේ. පාලක පරීක්ෂණයක් යොදා ගන්න බෑ. එකක් අපි පාලක පරීක්ෂණයක් ගන්න ඕනේ. එකක් ගන්න ඕනේ ශාකය එකකට ජලය දාලා අනිත් එකට ජලය නොදා තියෙන්න ඕනේ. එතකොට ශාක පත්‍රය මැරෙනවනේ. ඒක පරීක්ෂණය කරන්න බෑ. ශාකය මිය යනවා. මේ පරීක්ෂණය එහෙම කරන්න බෑ. ශාකය මිය යනවා නේ. ශාකය ජලය නොමැතිව මිය යනවා. ඒ නිසා ජලය නොමැති හින්දා මේ යනවා. ඒ හින්දා මේ අපිට පැට්‍රිකල් එකට මේ ප්‍රභා සංශ්ලේෂණය සඳහා ජලය අවශ්‍යයි කියලා පෙන්වන්න බෑ. 4 වෙනි එක මේක පුතේ පටක පාඩමටත් අදාළ එකක්. පටක පාඩමටත් අදාළ එකක්. 4 වෙනි එක. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ජලය මුල් මගින් අවශෝෂණය කරගෙන ශෛලම් පටකය ඔස්සේ ශාක පත්‍රය වෙත පරිවහනය කරේ. ඔව්. එහෙනම් ජලය පරිවහනය කරන්නේ ශෛලමෙන්, ආහාර පරිවහනය කරන්නේ ප්ලොයමෙන්. ශෛලම් පටකයේ සෑදී ඇති සෛල අතුරෙන් ජල පරිවහනය සඳහා දායක වන සෛල වර්ග මොනවාද කියලා අහනවා. පුතේ. ශෛලමේ තියෙන ජල පරිවහනයට දායක වෙනවා ශෛලම වාහිනී කියන සෛලයි වාහකාභ කියන සෛලයි. මේ දෙකම අජීවීනි. සෛලම වාහිනී, වාහකාභ, සෛලමීය තන්තු තියෙනවා, අය සෛලමීය මුදුස්තර තියෙනවා. එතකොට මෙන්න මේ දෙකෙන් තමයි සෛලම වාහිනී සහ වාහකාභ කියන සෛල වලින් තමයි
ප්‍රධාන වශයෙන් ජලය පරිවහනය කරන්නේ. තව සෛල වර්ග තියෙනවානේ. මේ එතකොට ෆ්ලෝයමේ තියෙන සෛල වර්ගත් වලිනුත් මේ අහන්න පුළුවන්. ෆ්ලෝයමේ සෛල වර්ගින් වලින් ආහාර ගමන් කරවන්න දායක වෙන්නේ පෙනිරනල ඒකක කියන සෛලයි. එතකොට ඒකට උදව් කරනවා සහචර සෛල. මේකෙදි ජලය පරිවහනය වෙන්නේ ශෛලම් පටකයේ තියෙන වාහිනී සෛලයි වාහකාභ කියන සෛලයි දායක වෙලා. ඊපස්සේ කියනවා ජලයට අමතරව ශෛලම් පටකයේ ඔස්සේ පරිවහනය වෙන තව දෙයක් මොනවද? ශෛලමේ ඔස්සේ පරිවහනය වෙනවා තව ඛනිජ. ඒ ජලයේ දී වෙලා තියෙන ඛනිජ. ඛනිජ ලවණ. ඛනිජ ලවණ. ඊට පස්සේ කියනවා ශෛලමයෙන් ජල පරිවහනයට අමතරව සිදු කරන තව කෘත්‍යයක් සංධාරණය. ශෛලම් පටකය තමයි පුතේ ඔය අරටුව කියලා කියන්නේ. ඒක හයියයි ගොඩක් හයි. ශෛලම් පටකය ගොඩක් හයියයි. එහෙනම් ශාක වලට සංධාරණය සපයන්නේ ශෛලම් පටකයෙන්. ඩී කියනවා ඉහත සිහි ඔබ සඳහන් කළ කෘත්‍ය ඉටු කිරීම සඳහා ශෛලම් පටකයේ සෛල හැඩ ගැසී ඇති ආකාරය. සෛල කොහොමද දැන් හැඩ ගැහිලා තියෙන්නේ? මේ බලන්නකෝ. මේ සෛල අජීවි. වාහකාභ කියන සෛලත් අජීවි. අජීවි වෙලා තියෙන්නේ සෙලියුලෝස් සෛල බිත්ති මත. දන්නකෝ දැන් මේ සෛලයක් කියලා. ඒ සෛලයේ මේ තියෙන සෛල බිත්තියනේ. ඒ සෛල බිත්තියේ වටේට තව තැම්පත් වෙනවා ලිග්නීන්. ලිග්නීන් වලින් ඝන වුණාන් පස්සේ තමයි අජීවි වෙන්නේ. ලිග්නීන් වලින් ඝන වුණාන් පස්සේ සෛල අජීවි වෙනවා නේ. එහෙනම් ශෛලම වාහිනී වාහකාභයි අජීවි. ලිග්නීන් වලින් ඝන වෙලා තියෙන හින්දා ශෛලම් පටකයේ සෛල හැඩ ගැසී ඇති ආකාරය. ලිග්නීන් වලින් ඝන වී තිබෙනවා. ලිග්නීන් වලින් ඝන වී තිබීම. ලිග්නීන් වලින් ඝන වුණාන් පස්සේ තමයි පුතේ ලොකු ශක්තිමත් බවක් හම්බ වෙනවා. එතකොට මේ සෛලය ගොඩක් හයිය. ලිග්නින් ඇතුලේ තැම්පත් වුණාන් පස්සේ සෛලය ගොඩක් හයිය. ඒ වගේ මේ සෛලය ලිග්නින් තැම්පත් වුණාන් පස්සේ අජීවි වෙනවා. හරි. යමු 2020 ප්‍රශ්නෙට. 2020 ප්‍රශ්නෙට. හරි. 2020 ප්‍රශ්නේ අහලා තියෙන්නේ ඒකමයි. අරකමයි අහලා තියෙන්නේ. 2020 අහලා තියෙන්නේ කලින් අහපු ප්‍රශ්නයක්මයි. ප්‍රභා සංශ්ලේෂණයෙන් ඔක්සිජන් වායුව නිපදන බව පෙන්වලා තියෙන එක. නේ? හරි. අහනවා මෙම ඇටෝමේ හිරු එළිය තිබු විට පරීක්ෂණ නලය තුල එකතු වන වායුව කුමක්ද? එකතු වන වායුව ඔක්සිජන්. ප්‍රභා සංශ්ලේෂණයෙන් හැදෙන ඔක්සිජන් ඉස්සලා තම්බුණා මේක. එන්න ටක් ගාලා කරන් යන්න. එම වායුව හඳුනා ගැනීමට සිදු කළ හැකි පරීක්ෂාවක් හා එහිදී ලැබෙන නිරීක්ෂණ. මේක ඉස්සලා තා තිබ්බා. පරීක්ෂණය තමයි ඔක්සිජන් වායුව හඳුනා ගැනීමේ පරීක්ෂාව. නේ? ඔක්සිජන් වායුව හඳුනා ගැනීමේ පරීක්ෂාව. හරි. නිරීක්ෂණය මොකක්ද? මේ පරීක්ෂණය. නිරීක්ෂණය තමයි පුලිඟු කීරක් දැම්මන් පස්සේ දීප්තිමත්ව දැල්වීම. හරි. පුලිඟු කීරක් දැමුව විට දීප්තිමත්ව දැල්වෙන එක තමයි නිරීක්ෂණය. තුන්වෙනි එක. සාමාන්‍ය ජලය වෙනුවට කාබන් ඩයොක්සයිඩ් වායුවෙන් සම්තෘප්ත කළ ජලය. ඒ කියන්නේ සෝඩා වතුර වගේ. මේක කලිනුත් අහලා තිබ්බ සෝඩා වතුර විදියට. දැන් ආය අහන්නේ කාබන් ඩයොක්සයිඩ් දාපු ජලය. සම්තෘප්ත කළ ජලය යොදාගෙන ඉහත ඇටෝමට සමාන නව ඇටෝමක් සකස් කරන ලදී.
සමාන පරිසර තත්ත්ව යටතේදී පළමු ඇටෝමේ වායු බුබුළු පිටවීම සහ දෙවැනි එකේ වායු බුබුළු පිටවීම සංසන්දනය කරාලු. හරි. එහෙනම් දෙවැනි එකේ වායු පිටවීම වැඩි. දෙවැනි එකේ වායු පිටවීම වැඩි. සෝඩා වතුර මේකේ තියෙන කාබන් ඩයොක්සයිඩ් වායුවෙන් සම්තෘප්ත කර ජලය යොදාගත් එකේ වායු බුබුළු පිටවීම එක වැඩි. නේ? වායු බුබුළු පිටවීම වැඩි වෙනවා. නේ? අපේක්ෂා කරන්නේ ඒකයි. ඒ ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වෙනවා. ඉහත ඔබ සඳහන් කළ නිරීක්ෂණයට හේතුව ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වීම. ප්‍රභා සංශ්ලේෂණය වේගවත් වීම. නේ? දැන් මේකම දෙතුන් පාරක් අහලා. දැන් කලින් විභාගෙත් මේකම අහලා තිබ්බා. මේ විදියම එකක් අහලා තිබ්බා. ඒක දැන් මේ සෝඩා වතුර. දැන් කාබන් ඩයොක්සයිඩ් වලින් සම්තෘප්ත කළ ජලය. දෙකම එකයි. එකම වගේ ප්‍රශ්න අහන්නේ. මේ ප්‍රභා සංශ්ලේෂණයේ පාඩමෙන් මේ අහලා තියෙන ප්‍රශ්න දැක්කම අපිට තේරෙනවා ඊළඟ පාරක් මොන වගේ එකක් අහයිද කියලා අපිට පොඩි මේ අනාවේක කියන්න පුළුවන්. හරි. අද එහෙනම් මේ පාඩම මෙතනින් ඉවර කරමු.